සුබ දවසක් වේවා හැමෝටම. ඔයගොල්ලෝ අදත් එක්ක වෙලා ඉන්නේ මගේ academic performances කියන YouTube channel එක හරහා මගේ වීඩියෝ ටියුටෝරියල් සීරීස් එකට. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා මම විවිධ වර්ගයේ ටියුටෝරියල්ස් ගේනවා. ඒ අතර programming, web designing, web development, ඒ වගේම cloud computing, data warehousing, ඒ වගේම DevOps වගේ විවිධ විෂයන්ට අදාළව IT සම්බන්ධ විෂයන් වලට අදාළව ටියුටෝරියල්ස් ගේනවා. ඊට අමතරව රජයේ විභාගවලට අවශ්‍ය කරන සාමාන්‍ය දැනීම වගේ ක්ෂේත්‍ර ගැනත් මම ඔයගොල්ලන්ට ටියුටෝරියල්ස් ගේනවා. ඔයගොල්ලෝ මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. subscribe කරාම කරලා පල්ලෙහා තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ ටියුටෝරියල් එකක් දාපු ගමන් ඒක ඔයගොල්ලන්ට notify කරගැනීමේ හැකියාව තියෙනවා. හරි අද මම ඔයගලන්ට ගේන්න යන්නේ cloud computing වලට අදාළ ඊළඟ ටියුටෝරියල් එක. මේකේ මම ඔයගලන්ට ගේන්න යන්නේ simple notification service. ඒ කියන්නේ AWS වල තියෙනවා simple notification service කියලා සර්විස් එකක්. ඒ සර්විස් එකෙන් මොකද්ද වෙන්නේ කියලා තමයි මම ඔයගලන්ට මේ පාර ඔයගලන්ට කියලා දෙන්න යන්නේ. ඒ කියන්නේ මේක ප්‍රධාන වශයෙන්ම භාවිතා කරන්නේ අපිට SMS යවන්න, ඒ වගේම ඊමේල්ස් යවන්න, එක වගේ දේවල් වලට තමයි මේ සිම්පල් නොටිෆිකේෂන් සර්විස් කියන එක පාවිච්චි කරන්නේ. මේක ප්‍රධානම දේ තමයි මේක AWS ලගේ වැඩ කරන data centers කීපයක් තියෙනවා. ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් US East North Virginia එකට ඒක හොඳටම වැඩ කරනවා. ඒ වගේම කැලිෆෝනියා වලට වගේම ඔරගන් වලටත් වැඩ කරනවා. ගොඩක්ම US East North Virginia තෝරගන්න ඔයගොල්ලෝ SNS පාවිච්චි කරනවා නම් මොකද US East North Virginia කියන්නේ US East 1 කියන එකට තමයි ගොඩාක්ම සර්විසස් සපෝට් කරන්නේ. ඒ හින්දා ඔයගොල්ලෝ SNS පාවිච්චි කරනවා නම් US East 1 data center එක සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ට AWS management console එක හරහා ඔයගොල්ලන්ට SNS පටන් ගන්න පුළුවන්. මේකේ ප්‍රධාන වශයෙන්ම දැනගත යුතු කාරණා දෙනවා. දැන් මෙතන අපිට පුළුවන් මේ SNS ඇයි ඕන කියලා ඇහුවොත් SNS ඕන වෙන්නේ අපිට පුළුවන් මොකක් හරි දැන් හිතන්න දැන් මොකක් හරි අපි IoT device එකකින් එන data Celsius අංශක දැන් room temperature එකක් ගත්තොත් ඒ room එකේ temperature එක Celsius අංශක යම් මට්ටමකට වඩා වැඩි නම් අපිට ඊමේල් එකක් එන්න. ඒ කියන්නේ warning email එකක් එන්න පුළුවන්. මේ ඔයාගේ ගෙදර room එකේ මේ උෂ්ණත්වය සෙල්සියස් අංශක මෙන්න මේ ගානට වඩා වැඩි. ඒ හින්දා ෆෑන් එක ඔන් කරන්න හරි මොකක් හරි එහෙම ස්මාර්ට් සිස්ටම් එක ඊමේල් එකක් අපිට ඔයාගේ ඊමේල් එකට ඒ වගේම ෆෝන් එකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මේකේ SMS එක එවන එක නම් මම දන්න තරමින් මේක ලංකාවට සපෝට් කරන්නේ නැහැ. හැබැයි ඊමේල් එක සපෝට් කරනවා. ඒ හින්දා අපිට ඊමේල් එකෙන් අපිට නොටිෆයි කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ හින්දා මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මේ SNS එකට කොහොමද යන්නේ කියලා විස්තරේ. දැන් මෙතන AWS එකේ උඩ තියෙනවා මේ search bar එක. ඒකේ SNS කියලා type කරන්න. එතකොට ඔයාලට පේනවා මෙතන simple notification service කියලා එනවා. ඊට පස්සේ ඒක click කරන්න. click කළාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් simple notification service කියන site එක log වෙනවා. හරි මේ තියෙන්නේ Amazon simple notification service. හරිද? මේකේ pub sub ඒ කියන්නේ publishing and subscribing messaging for microservices and serverless applications. හරිද? දැන් අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ IoT මොනවා හරි device එකකින් එන data වලට අනුව අපිට Amazon SNS එක ක්‍රියාත්මක කරන්න configure කරන්න පුළුවන් අපිට automatically ඒ යම් කිසි condition එකක් true වුණොත් අපිට ඊමේල් එකක් යවන විදිහට. ඊට අමතරව අපිට පුළුවන් AWS වල lambda function පාවිච්චි කරලා Amazon SNS එකක් trigger කරන්න. හරිද? ඊට අමතරව අපිට පුළුවන් ඔය විවිධ වෙබ් ඇප්ලිකේෂන් හදනකොට ඒ වෙබ් ඇප්ලිකේෂන් වල තියෙන ඊමේල් ඔප්ෂන් එක සාර්ථකව කර ගැනීම සඳහා මේ Amazon simple notification service එක අපිට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. හරි. ඔන්න ඔය කියන දේවල් වලට තමයි අපි මේ Amazon simple notification service එක
පාවිච්චි කරන්නේ. මේකේ ඔයගලන්ට පේනවා මේකේ දාලා තියෙනවා මේකේ use cases වලට NASA එකේ image video library provide කරනවලු. ඒ වගේම play on sports ලත් පාවිච්චි කරනවලු මේ Amazon SNS. හරිද? ඊට අමතරව මේ Amazon SNS අපිට පුළුවන් SQS වලිනුත් අපිට ට්‍රිගර් ගන්න පුළුවන්. ඒක අපි බලමු ඉස්සරහට. අපි අද කතා කරන්නේ Amazon SNS ගැන. Amazon SNS එකේ ෆීචර්ස් කීපයක් තියෙනවා. මෙතන අපි ක්ලික් කරාම එනවා Amazon SNS features. මුලින්ම ඩෑෂ්බෝඩ් එක, ඊට පස්සේ topics අපිට පුළුවන් topic එකක් create කරන්න. ඒ topic එකට අදාළව තමයි අපි ඊමේල් එක යවන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් subscriptions configure කරන්න. ඒ වගේම mobile users වලට අපිට පුළුවන් push notification එකක් හදන්න. ඒ වගේම text messaging, ඒ කියන්නේ SMS එකක් යවන්න. හරිද? දැන් මෙන්න මේ දේවල් තමයි අපිට Amazon SNS එක හරහා කරගැනීමේ හැකියාව තියෙන්නේ. අපි මුලින්ම යනවා topics වලට. topics වලට ගියාම මෙතන පෙන්නනවා මගේ දැනට කිසිම topic එකක් මෙතන නැහැ. හරිද? මම කරන්නේ මෙතන මුලින්ම create topic එකක් හදනවා. හරිද? topic එකක් හදන්නකොට අපි මොකක් හරි ඒකට නමක් දෙන්න ඕනේ. මම මේකට නමක් දෙනවා academic කියලා. හරිද? academics කියලා මම topic එක දෙනවා. topic දීලා මෙතන මම create topic යනවා. හරිද? create topic ගියාම මෙතන එනවා details වගේක් පුරවන්න. මෙතන FIFO කියන්නේ first in first out. ඒ කියන්නේ අපිට පුළුවන් first in first out විදිහට. ඒ කියන්නේ මුලින්ම එන topic එක මුලින් send වෙන විදිහට අපිට හදන්න. මේකේ පුළුවන් මේකේ දාලා තියෙනවා high throughput එකක් තියෙනවා. තප්පරයට publish ගන්න පුළුවන් message 300ක් වෙන විදිහට. ඒ වගේම subscription protocol එක පාවිච්චි කරලා තියෙන්නේ SQS කියලා. හරිද? ඊට අමතරව මෙතන standard protocol එක තියෙනවා. ඒක පාවිච්චි කළාම මෙතන තියෙනවා best efforts. ඒ වගේම subscription protocols තියෙනවා අපිට SQS, Lambda, HTTP, SMS, email, mobile application, endpoints. හරිද? ඒ ඔක්කොම වර්ගවලට මේකේ ස්ටෑන්ඩඩ් එක වැඩ කරනවා. හරිද? මම මෙතන කරන්නේ මම මෙතන topic එකක් හදනවා. topic එකක් හදලා my topic මම මේකේ දානවා academic performances කියලා. හරිද? ඊට පස්සේ display name එකටත් මම දෙනවා academic performances email කියලා දෙනවා. මෙතන මේකට මම underscore එකක් දාන්න. හරි. ඊට පස්සේ හරි. ඔය ටික හරි. ඊට පස්සේ මෙතන encryption optional හරි. ඒ ටික හරි. ඊට පස්සේ මම create topic දෙනවා. හරිද? create topic දුන්නට පස්සේ මෙතන ඔයගලන්ට පේනවා topic එක academic performances කියන created successfully. හරි. ඊට පස්සේ මෙතන අපිට ඕනනම් පුළුවන් ආපහු මේක edit කරගන්න, delete කරන්න, ඒ වගේම මේකට message එකක් publish කරන්නත් අපිට පුළුවන්. publish කරන්න ඉස්සෙල්ලා අපි මෙතන තියෙනවා subscriptions කියලා. හරිද? ඒ subscription එකේ අපි මේ message එක යන්න ඕන email addresses ටික subscription එකක් අපි හදන්න ඕනේ. හදලා ඒ email address අයිති කට්ටිය දැන් අපි හිතන්න අපි මොකක් හරි කාට හරි යවනවා කියලා. එතකොට ඒ email address එක අයිති කෙනා මේක subscribe කරලා තිබ්බොත් විතරයි අපිට මේ SMS message එක යවන්න පුළුවන් වෙන්නේ. හරිද? එතකොට මම මෙතන create subscription එකක් විදිහට අරන් මම දෙනවා මෙතන topic ARN එක එනවා. මම එතන හදපු topic එකට අදාළ ARN එක. ඊට පස්සේ මම මෙතනින් දෙනවා. මෙතන මට තෝරන්න තියෙනවා මොන විදිහේ ප්‍රොටෝකෝල් එකක් කරහාද දැන් මට මේක යවන්න ඕනි කියලා message එක. එතකොට මම මෙතන තියෙනවා Amazon EC data firehouse, Amazon SQS, ඒ වගේම AWS Lambda, වගේම email එකක්ද නැත්නම් email එක JSON format එකකටද නැත්නම් HTTP request එකක් විදිහටද HTTPS request එකක් විදිහටද ඒ වගේම platform application endpoint එකක් විදිහටද නැත්නම් SMS එකක් විදිහටද කියලා. හරිද? ඊට පස්සේ මම දැන් මෙතන තෝරනවා ඊමේල් එකක් විදිහට. හරිද? ඊට පස්සේ මෙතන අහනවා මොකද්ද notification එක දෙන්න receive කරන්න තියෙන ඊමේල් එක කියලා. මම මෙතන දෙනවා මගේ academic performances email එක @gmail.com.
.com හරිද හරි academic performances@gmail.com හරි ඊට පස්සේ මම මේක create subscription ගන්නවා හරි එතකොට එනවා subscription to academic performances created successfully කියලා හරිද ඊට පස්සේ අපිට බලන්න වෙනවා ගිහිල්ලා මෙතන ඊමේල් එකක් ආවද කියලා අපි බලමු මෙතන subscriptions වලට ගිහින් pending confirmation academic performances වැරදිනේ දැන් හරි මෙතන ඊමේල් එකක් වැරදිලා තියෙනවා මම මේක ආපහු delete කරනවා ආපහු load කරගමු misspellings වැරදි දාලා තියෙනවා ඒක delete කරන්න හරි මම අලුත් subscription එකක් හදන්නම් මේකට නම දෙමුනවා මම academics කියලා අනේ topic rn එක ඔකමයි එතන email එක email දෙනවා මෙතන endpoint එක academic performances@gmail.com හරිද academic performances@gmail.com හරි ඒක දෙනවා මම ආපහු create subscription ගන්නවා හරිද දැන් එතකොට මෙතන subscription successfully දැන් අපි මෙතන topics වලට ගිහිල්ලා බැලුවාම හරි subscriptions දෙකක් තියෙනවා දැන් මේ දෙවෙනි පාර මම හදපු එක තමයි මේ තියෙන්නේ pending confirmation ඒක මම කියලා බලනවා මගේ email එකට එතකොට මගේ ඇවිල්ලා තියෙනවා academic performances email කියලා ඒකෙන් subscription confirm කරන්න කියලා මෙන්න මේ මම මගේ email address එක දීලා තියෙනවා ඒ topic arn එක මෙතන තියෙනවා හරිද මම ඒක මෙතනින් ගිහලා මේ confirm subscription කියන එක ඔබට ලැබුවාම මෙතන එනවා confirming subscription confirmed කියලා හරිද ඊට පස්සේ මම මේක ආපහු refresh කරලා බැලුවොත් refresh කරලා බලමු හරි මේක මගේ email address එක status එක confirmed වෙලා තියෙනවා හරිද හරි එතකොට මගේ මේ දැන් subscription එක හරි ඊට පස්සේ මම අපව topic එකට ගිහිල්ලා මම මෙතන select කරලා එතන publish message යනවා ගිහිල්ලා මම subject එකක් දානවා enter message subject මම දැන් email එකක් යවන්න හදන්නේ මම දානවා temperature warning කියලා temperature warning කියලා දාලා එතන message body එකට මම දානවා මෙතන identical payload for all delivery එතන තියෙනවා same payload is sent to endpoints subscribe to the topic නැත්නම් custom payload for each delivery protocols හරිද ඒක ඔයාලට කැමති එකක් මෙතනින් තෝරගන්න පුළුවන් මම මෙතන enter raw message එකේ මම දෙනවා room temperature is 33 degrees please switch turn on fan turn on
switch හරි මොකක් හරි එකක් දානවා. හරිද? ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක හරි. ඊට පස්සේ මම මේකේ message attributes අපිට ඕනනම් හදන්න පුළුවන් මොකද්ද string එකක්ද එහෙම කියලා. අපිට ඕනනම් values දාගන්න පුළුවන් මෙතෙන්ට. එහෙම දාගන්න පුළුවන්. නැත්නම් මම මේක දැන් publish කරනවා. ආයෙ දෙකක් දාන්න ඕනේ. enter attribute name එක අපි දානවා temp value එක අපි මොකක් හරි මෙතන 33ක් කියලා දාලා බලමු. හරිද? ඊට පස්සේ publish. හරිද? හරි. දැන් එන්න message publish to the academic performances successfully. දැන් බලන්න ඇවිල්ලා තියෙනවා මේ. එතන ඇවිල්ලා තියෙනවා subject එක temperature warning. හරිද? academic performances එකෙන් ඇවිල්ලා තියෙන්නේ subject එක temperature warning. ඒ වගේම room temperature is 33 degrees. Please turn on switch. හරිද? ඒ වගේ email එක ඇවිල්ලා තියෙනවා. හරිද? හරි. එතකොට දැන් අපි අදාළ වෙන හැමදේම කරගෙන තියෙන්නේ ඒ විදිහට තමයි Amazon SNS අපිට පාවිච්චි කරන්න තියෙන්නේ. අපිට පුළුවන් මේ SNS එක විවිධ වර්ගයේ දේවල් වලට පාවිච්චි කරන්න. IoT එක්ක නැත්නම් databases එක්ක එහෙමත් නැත්නම් application web application එක ඒ වගේ විවිධ වර්ගයේ දේවල් එක්ක අපිට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා මේ Amazon SNS service එක. හරි. එහෙනම් මේ ටියුටෝරියල් එක අද මෙතනින් ඉවරයි. එන ඊළඟ ටියුටෝරියල් එකෙන් අපි බලමු කොහොමද තව cloud computing වල වැඩ කරන්නේ කියලා. හරි. එහෙනම් thank you.